friends, welcome to my channel Mom Psychacha. මගේ last video short එකක් කළේ ඒකෙන් මම banana with chocolate milkshake එකක් හදාගන්න හැටි ඔයගලන්ට පෙන්නුවා. ඉතින් අද මම ඇත්තටම වීඩියෝ එක පොඩ්ඩක් වේදාස් එකක් ගේන්න හිටියේ බබාලත් එක්ක කරන ඇක්ටිවිටි එකක්. නමුත් මගේ ළඟ මේ වෙලාවේ fruits ටිකක් තියෙනවා. ඉතින් මම හිතුවා ඒ ටික අරගෙන mixed fruit milkshake එකක් හදාගන්නේ කොහොමද කියලා ඔයගොල්ලොත් එක්ක share කරගන්න. අපි බලමු මම මුලින්ම ඔයගලන්ට ingredients ටික කියන්න. මම මුලින්ම mango, grapes, banana එකතු කරගන්නවා පොඩියට කපලා. ඊළඟට මේ බබාලගේ favorites corn flakes එකක් එකතු කරගන්නවා. ඊළඟට cashews, dates පොඩියට කපලා එකතු කරගන්න. ඊළඟට මම මෙතනදී chia seeds එකතු කරගන්නවා. chia seeds ඔයගොල්ලෝ දන්නවා ඇති. කියන්නේ අරගන්න විදිහ වතුර ටිකකට දාලා විනාඩි 20ක් විතර තියලා වතුර පෙරලා මේ විදිහට අරගන්න. ඊළඟට fresh milk කප් එකක් අරගන්න. ඊළඟට ice cube ටිකකුත් අරගන්නවා. දැන් ඒක නම් චුට්ටක් විතර දිය වේගෙන එන්නේ. ice cube ටිකක් අරගන්න. මේ ටික තමයි මම ගන්නෙ. අපි බලමු කොහොමද හදාගන්නේ කියලා. මම fruits ටික දාගන්නවා blender කප් එකට. ඊළඟට corn flakes, dates, cashews මේ ටික ඔක්කොම දාගන්නවා. ඊළඟට ice cube ටිකක් දාගන්නවා. ඊට පස්සේ fresh milk ටිකක් දාගන්නවා. දැන් මම මේ ටික හොඳට blend කරගන්නවා. දැන් මම chia seeds ටික මේ විදිහට කප් එකට දාලා හදාගත්ත juice එක විදිහට දාගන්නවා. ඉතින් මේ දවස්වල ටිකක් දාඩිය දානවා වැඩි රස්නේ. ඒ වගේ වෙලාවට බබාලා ඉස්කෝලේ ගිහින් ආවහම මේ වගේ රස ඩ්‍රින්ක් එකක් හදලා දෙන්න ඒගොල්ලෝ ගොඩක් මාස වෙයි. ඉතින් මම ගිහින් එන්නම්. තවත් ලස්සන වීඩියෝ එකකින් හමු වෙන්නම්.